අවසානයේදී දෙන්නම මැරුණා. අවසානයේදී දෙන්නම රට ගියා. අවසානයේදී ඇය කසාද බැන්දා. අවසානයේදී මම මගේ වාහනේ වික්කා. අපි කොහොමද ඔය අවසානයේදී කියන්නේ? හරි ලස්සන වචනයක් තියෙනවා eventually කියලා. eventually. අවසානයේදී eventually අවසානයේදී දෙන්නම මැරුණා. ඔය දෙන්නම කියන අදහස ගන්න තනි වචනයක් තියෙනවා both කියලා. both. eventually both died. හරිම සරලව කියන්න පුළුවන්. eventually both died. අවසානයේදී දෙන්නම මැරුණා. eventually both died. eventually both died. eventually both died. අවසානයේදී දෙන්නම මැරුණා. eventually both died. eventually both died. අවසානයේදී දෙන්නම රට ගියා. eventually both went abroad. eventually both went abroad. Eventually both went abroad. Sometimes they had to face a lot of circumstances in Sri Lanka. Therefore, they got a decision to go abroad. Then you can say eventually both went abroad. Eventually both went abroad. අවසානයේදී දෙන්නම රට ගියා. එහෙනම් මතකද ideas දෙක? අවසානයේදී දෙන්නම මැරුණා. Eventually both died. Eventually both died. අවසානයේදී දෙන්නම රට ගියා. Eventually both went abroad. Eventually both went abroad. ප්‍රායෝගිකව ඉංග්‍රීසි කතා කරන එක ඔයාට ගැටලුවක් වෙලාද තියෙන්නේ? ඔයාට ඉංග්‍රීසි කතා කරන්න බැරුව ඔයාගේ අනාගත අරමුණු වලට ඉලක්ක වලට යන්න ගොඩක් අමාරුද? ඉංග්‍රීසි කතා කරද්දී ඔයාට වචන පැටලෙනවද? දාඩිය දානවද? බය වෙනවද? ඒත් එකම ඔයාට යම්කිසි අදහසක් නිවැරදිව කරුණු ගොනු කරලා කියන්න අමාරුද? ඉතින් මේ හැම දෙයකටම ඔයාට නිවැරදි විසඳුමක් ලබා ගන්න පුළුවන් පෙබරවාරි මාසේ 14 වෙනිදා රාත්‍රී 7:30ට පටන් ගන්න මගේ ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවට සම්බන්ධ වීම තුලින්. මේ පාඨමාලාව මාස දෙකක් පැවැත්වෙනවා. සඳුදා, බදාදා, සිකුරාදා යන දවස් තුනේම රෑ 7:30 ඉඳලා 9:30 වෙනකම්. ඉතින් මේ සඳහා කිසිදු වයස් භේදයකින් තොරව ඕනම කෙනෙකුට සම්බන්ධ වෙන්න පුළුවන්. ඕනම ශාස්ත්‍රීය අධ්‍යාපනය ලබන කෙනෙකුට, ඕනම ශාස්ත්‍රීය රැකියාවක් කරන කෙනෙකුට, ඒත් එකම ඕනම රටක සේවයේ නිරත වෙන කෙනෙකුට මේ සඳහා සහභාගී වෙලා ප්‍රායෝගිකව ඉංග්‍රීසි භාෂාව කතා කරන්න පුළුවන්. ඉතින් මෙහිදී ඔයාලට මාත් එක්ක වගේම සම්බන්ධ වෙන අනිත් අයත් එක්කත් ඒ තියෙන ක්‍රියාකාරකම් පුහුණු වෙලා කිසිම බයක් නැතුව ඔයාගේ ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න පුළුවන්. ඉතින් යම්කිසි දවසක ඔයාලට ක්ලාස් එකට සහභාගී වෙන්න බැරි වුණොත් ඔයාගේ කාර්යබහුල ජීවිතයත් එක්ක ඔයාලට අනිවාර්යයෙන්ම හැම දවසකම ක්ලාස් එකේ පුහුණු වීම කරන සහ ඉගෙනවීම කරන වීඩියෝ රෙකෝඩින් එක ලබා දෙනවා. ඉතින් එතකොට ඔයාලට කිසිම පාඩුවක් වෙන්නේ නැහැ. ඒ වීඩියෝ රෙකෝඩින් එක බලලා ඒ දවසේ දේවල් ගැන ඔයාලට යම් අවබෝධයක් ගන්න පුළුවන්. මේ සඳහා ඔයා උනන්දුවක් තියෙනවා නම් ඔයාගේ නම සඳහන් කරලා පෙබරවාරි මාසේ 14 වෙනිදා පටන් ගන්න පාඨමාලාවට සම්බන්ධ වෙන්න අවශ්‍යයි කියලා මේ ස්ක්‍රීන් එකේ තියෙන මගේ WhatsApp නම්බර් එකට මෙසේජ් එකක් දාන්න. එතකොට ඒ පිළිබඳව සියලුම විස්තර ඔයාලට මම ලබා දෙනවා. ඒත් එක්කම 14 වෙනිදා ඉඳලා පෙබරවාරි මාසේ 14 වෙනිදා ඉඳලා ක්ලාස් එකට සම්බන්ධ වෙලා ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හීනය වෙනුවෙන් ඔයාලට ලස්සනට වැඩ කරන්න පුළුවන්. අවසානයේදී ඇය කසාද බැන්දා. Eventually she got married. Eventually she got married. Eventually she got married. Eventually she got married. අවසානයේදී ඇය කසාද බැන්දා. අවසානයේදී මම මගේ වාහනේ වික්කා. Eventually I sold my car. Eventually I sold my car. I sold my car. මම මගේ කාර් එක වික්කා. අවසානයේදී eventually I sold my car. Eventually I sold my car. Eventually I sold my car. අවසානයේදී මම මගේ
කාරික වික්කා. අවසානයේදී ඔහු ඇයව අමතක කරා. සෑහෙන කාලයක් ඔහු ඇයව ආශ්‍රය කරලා අවසානයේදී ඔහු ඇයව අමතක කරා. What a sad moment. කොච්චර දුක හිතෙන අවස්ථාවක්. අවසානයේදී eventually he forgot her. Eventually he forgot her. අවසානයේදී ඔහු ඇයව අමතක කරා. අවසානයේදී එයාලා මට සමාව දුන්නා. මම වැරදි ගොඩක් කරා. හැබැයි එයාලා ඒ ගැන හිතන්නේ නැතුව අවසානයේදී මට එයාලා සමාව දුන්නා. සමාව දෙනවට අපි කියනවා forgive කියලා. forgive. සමාව දුන්නා forgave. මට සමාව දුන්නා එයාලා. they forgave me. අවසානයේදී එයාලා මට සමාව දුන්නා. eventually they forgave me. eventually they forgave me. eventually they forgave me. අවසානයේදී එයාලා මට සමාව දුන්නා. eventually they forgave me. eventually they forgave me. අවසානයේදී එයාලා මට සමාව දුන්නා. eventually they forgave me. අවසානයේදී මම මගේ ගෙදර උකස් කෙරුවා. අපේ ගෙදර කෙනෙකුට හරි මගේ හිතවත් කෙනෙකුට හරි ලොකු අසනීපයක් තිබුණා. එතකොට ඒක සුව කරන්න මට විශාල මුදල් ප්‍රමාණයක් අවශ්‍ය වුණා. ඒ නිසා අවසානයේදී මම මගේ ගෙදර උකස් කරා. උකස් කරනවට ගෙදරක් අපේ දේපලක් උකස් කරනවා අපි කියනවා mortgage කියලා. mortgage. MORTGAGE. එතන T අකුර අපි ශබ්ද කරන්නේ නැහැ, ඒක silence තියෙනවා. එතකොට mortgage නෙමෙයි mortgage. උකස් කරනවා mortgage, උකස් කරා mortgaged. උකස් කරා mortgaged. අවසානයේදී මම මගේ ගෙදර උකස් කරා. eventually I mortgaged my home. eventually I mortgaged my home. සමහරු කියනවා මේ අවසානයේදී මම මගේ මහ ගෙදර උකස් කරා. මහ ගෙදරට මොකක්ද කියන්නේ? මහා නම් big ගෙදර නම් house big house කියලා. මහ ගෙදර කියන්නේ අපිට දෙමව්පියන් ජීවත් වෙන නිවසනේ ඔය. එතකොට අපි ඒකට කියන්නේ parental home කියලා. parental home. එතකොට එහෙම අවස්ථාවක් ඇති වෙන්න පුළුවන් නේ. අවසානයේදී මම මගේ මහ ගෙදර උකස් කරා. eventually I mortgaged my parental home. eventually I mortgaged my parental home. අවසානයේදී ජනාධිපති ලංකාව උකස් කරා. එහෙමත් වෙන්න පුළුවන්. මොකද ලංකාවේ ගොඩක් දේවල් දැන් උකස් කරලා තියෙනවා. උකස් කළා සමහරු විකුණලම දාලා. right? සමහර දේවල් විකුණලම දාලා හැබැයි අපිට කියන්න අවසානයේදී ජනාධිපති ලංකාව උකස් කරා. ජනාධිපති ලංකාව උකස් කරා. The president mortgaged Sri Lanka. eventually අවසානයේදී ඔය ඔක්කොම විකුණලා අවසානයේ මුළු රටම උකස් කරලා දැම්මා. eventually the president mortgaged Sri Lanka. නැත්නම් eventually the president mortgaged our country. eventually the president mortgaged our country. අවසානයේදී ජනාධිපති අපේ රට උකස් කරා. right? So you can say that අවසානයේදී ඔයාලට පුළුවන් මේකේ හොඳ රිසල්ට් එකක් ගන්න. eventually you can get a good result of this. eventually you can get a good result of this. eventually you can get a good result of this. eventually you can get a good result of this. eventually you can get a good result of this. eventually you can get a good result of this. අවසානයේදී එයා පලිගනි මොන හරි වරදක් ඔහුට කෙනෙක් මොන හරි වරදක් කරලා තියෙනවා. ඒ වෙනුවෙන් අවසානයේදී ඔහු පලිගනි කියලා කියනවා. පලිගන්නවට අපි කියනවා revenge කියලා. revenge. eventually he will revenge. eventually he will revenge. eventually he will revenge. අවසානයේදී ආ පලිගනි. eventually he will revenge. eventually he will revenge. අවසානයේදී මට පුළුවන් මේ හැමදේම සාර්ථක කරගන්න.
සාර්ථක කරගන්නවට අපි කියනවා succeed කියලා. හැමදේම සාර්ථක කරගන්න පුළුවන්, සාර්ථක වෙන්න පුළුවන්. Eventually I can succeed in everything. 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 අවසානයේදී එයාලා ඔයාව නොමග යවයි. මග යවන්නේ නැහැ, නොමග යවනවා. මග යවනවාට අපි කියනවා ලීඩ් කරනවා කියලා. ලීඩ් කරගෙන යනවා. යම් මගක කෙනෙක්ව යවනවා. නොමග යවනවා mislead. නොමග යවනවා mislead. Eventually they will mislead you. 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 අවසානයේදී එයාලා ඔයාව නොමග යවයි. Right. Eventually is a nice word that can be used to express our day-to-day ideas. Therefore, practice them. Not only eventually, practice the phrases that I give you. Then there is no doubt that you will be able to speak good English. You will be able to speak with any person. There is no doubt about that. Right. Hope you will keep practicing. So let's meet with another useful and practical video like this. Goodbye.